ආයුබෝවන් සුබ දවසක්. මම අද ඔයගොල්ලන්ට අරන් ආව වීඩියෝ එක තමයි තනකොළ කපන මැෂින් වගයක්. එතන මේ තනකොළ කපන මැෂින් තියෙන්නේ DMK Enterprises ආයතනයේ. ඒ කියන්නේ මේ කුරුණෑගල ඉඳන් වඳුරාගල පැත්තට කොළඹ පාරේ යද්දී මල්ලිකා ෂෙඩ් එක හම්බ වෙනවා. ඒ ෂෙඩ් එකට මෙහා පැත්තේ, ඒ කියන්නේ වම් පැත්තෙම තියෙන යාඩ් එකක්. ඒ යාඩ් එකේ තමයි මේ මැෂින් තියෙන්නේ. ඇත්තටම විවිධ වර්ගවල ඔබට අවශ්‍ය ගොඩක් වර්ගවල මැෂින් තියෙනවා. ගොවි මහත්වරුන්ට, ඒ වගේම කොන්ත්‍රාත් කරන මහත්වරුන්ට, ඒ වගේම කාර් එකක් ගන්නවා නම් ඇත්තටම මෙතන කාර් වගේකුත් තියෙනවා. මං ඒ වගේ පිළිබඳ වීඩියෝ පසුව ඔයගොල්ලන්ට අරන් එනවා. ඉතින් මේ තනකොළ කපන මැෂින් පිළිබඳ තමයි මං අද ඔයගොල්ලන්ට වීඩියෝ එක අරන් ආවේ. මේ තනකොළ කපන මැෂින් රුපියල් 22,000 ඉඳන් 25,000 දක්වා ගන්න පුළුවන්. ඇත්තටම හොඳම තත්ත්වයේ තියෙන මැෂින් ටිකක් ජපානයෙන් ලංකාවට ගෙනල්ලා හොඳම තත්ත්වයේ තියෙන මැෂින්. මේ මැෂින් එකක් ගත්ත ගමන් වැඩ කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට පුළුවන් මෙතෙන්ට ආවොත් පොඩි ට්‍රැක්ටර් එන්ජින් තියෙනවා. 145,000 වගේ ඉඳන් එන්ජින් තියෙනවා. මං ඒ පිළිබඳවත් වීඩියෝ එකක් පසුව ගේන්නම්. ඒත් එක්කම කොන්ත්‍රාත් කරන මහත්තුන්ට අදාළව මැෂින් තියෙනවා. එතන මේ පස් තලන මැෂින් රුපියල් ලක්ෂ 7 ඉඳන් වගේ තියෙනවා. ඒ වගේම ඉතින් ඒත් එක්කම ට්‍රැක්ටර් විශාල තොගයක් තියෙනවා. අත් ට්‍රැක්ටර් විශාල තොගයක් තියෙනවා ලක්ෂ 4.50 ඉඳන් වගේ. ඉතින් යාළුවනේ මං ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝ අරන් එන්නේ ඔයාලට බලලා පොඩි අදහසක් ගන්න. ඉතින් මේ යාඩ් එකේ මහත්මයෙකුගේ නම්බර් එකකුත් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. එයාට ගොඩක් කරදර කරන්නේ නැතුව උදේ වරුවේ වගේ ගන්න පුළුවන් තොරතුරක් දැනගන්න. ඉතින් මං ඉදිරියේදීත් මේ වගේ වීඩියෝ ඔයගොල්ලන්ට අරන් එනවා. ඒ සඳහා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ගොඩක්ම ස්තුතියි.